Hai hai, good morning guys. Kohomada? Dan nang ora danne thi me ada wenawata kohoda yanne kiyala. Ada yanna hadanne Ratnapuri patten Balangoda. Bala. Balangoda bala yanawa Kolamba idan. Nuwara aawa nuwara dan Kolamba aawa ඊට පස්සේ දැන් ikawa destination එක තමයි Balangoda. ඉතින් මේ road trip එක කොහොමද යන්න හිතාගෙන ආපු ගමනක් වැඩ වගේ උත් තිබ්බා ඒත් කරගෙන. Dan balang udah, antara bang hambe na lasten deh udah, tekka balagin ya, apa ya mu balang udah balagin. Pada, unna api deng Ratnapuri aha balang udah ane par mandeng ini horan, horan itu gihil, ne horan pahuk rada, mangi tan Ratnapuri itu kilometer 45 pahak wage tiro, me par lu ku traffic ya ane ne di mana zaman ini, ipun ane tuh mangi mir me Kartia ke live gini nggak mau yang nih, ini barang tau kartia live gini nggak, pengen nanti hari ini. Jadi me lagi hilang, Ratna udah gila, ya pita apa udah balak ini, dah hasil balak udah petpet biar nih tangi nih. Live gini nih sama video ke cut karno nih. Ini nang tau nggak ke laser tengah tipun membela video kan, mangi kam. Orang mangi nggak gila me, malah dengen far travel lagi dia. Ini double ya? Apa double? YouTube ini apa double? Comment dulu apa double? Nimunu dinne, duliran dulu arne. Mama, itu adu kat sini. Mama, yang nggak mama, atau mana hari kita mau? Ini kan bagaimana ini? Nama live ya kak? Mama, Ratnapuri penting ini ya? Dinne par dari hari dia bang, ini kan aja. Ini satu jam pun ada. Apa itu satu jam ya? Baik, ini kira mama. Ayah, ini ayah durian ini makanan. Mana? Yang Mal durian peretek, orangnya malila kita tuh durian tiara ya lagi gua. Nih, atre ini, kalau dengen hamba dah, makam dah, nama mata kayak durian dular dengen. Dengen apa hari lah hitam, mana adrukan beri guna, mana nimun kini kalau tipu nisa, mana nemet tuh. Nih, yang kamu ke nomor ya, kau tipu nih. Kau hari aham bemo balan hitam, ini kamu pau dengen. Nih durian tiara lagi tuh. Nih, yang nanti durian kiri aku karang dengen. Nih para kuteran, mana durian turat tino? Oh, jadi turat tino, yata tino, lupa. Ini lagi ni. Mereka tika kiti lani, tewan tika kapal akan. Nah, ini kiri kiri. Right, ini mana durian itu thamu na, dinner thank you. Nanggil lena. Hari hari. Mang bener lah kena. Hari hari. Jaya. Ini hari senja. Hari. Bye. Mana durian itu thamu na, di orang tua te boleh lagi, ya lu inno dengan. Ini tiga sekarang ini balang gue udah gila makau mage karena kita naik ceritaan depan nih badu godai iya bang enak ah meh tanti ini oh ini jaya ya yana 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 ah enak udah lagi gila kada lagi nakan oh deh arayan nama hari kayak deh arayan nama hari Ganda ini. Dawas ga, na hatrak ke. Ma nga asa ye gra ulanne. Jana. Ha ye ye. Right. Mangitan Ratnapuri ta kilometer 30k wage tiyenawa. 35k 33k wage athi. Diam. Mandang ini Ratnapuri town nih ke, Ratnapuri town ini dalam Balangoda itu town nih kita kira kira ada di sana. Aci kena hoga lah, tim bisa di sini. Lamae khamuna bagai paling beji ke, mata bagi nak kita dengan durian orang yang lebih malam ya, dengan mata durian kiri hayat tiada lagi lekan dek. Gole, tahu kalau inno mehe ratna berapa tu meh hadisnya hampir none elam itu lah. Tahu kat tekino kita bang kaling ini bagai lekiu bini meh, dengan tama message jadi meh status dengan kat ti reply kare.
ඉතින් මෙතනින්ද යන්න හදන්නේ බලංගොඩට අපි යමු මේ ඉන්න අපේ ටවුන් එක අපිට වැහැප වැහිලට මං හිතුවේ මෙහි මේ දෙගොඩ තලා යන වෙති කියලා බලද්දි මෙහි පායන පෑයිල්ලට ඉරි තලාගෙන යන්නේ මේ පට්ටවකට මේ අර සීතල ක්ලයිමේට් එකත් එක්ක අර අවුව සෙට් වුණා පස්සේ හරිම අමාරු يعني සාමාන්‍යයෙන් අනුරාධපුර පොරණර පැත්තේ අවුව කියන එක හුරු වෙන්න පුළුවන් අර දාලියත් එක්ක එන නිසා උලන්නේ නැහැ මේක අර සීතලත් එක්ක අවුව කියන එක පට්ට අමාරු දරා ගන්න අර ඇංගවල් පුරනවා තොල් පුරනවා හැම වෙලෙම වැඩි එකට දැන් ඉන්නේ පැල්මඩුල්ල ටවුන් එකේ මෙතනින් ඉස්සරහා තියෙන අහන්දියෙන් දකුණු පැත්තට දැම්මොත් වැල්ලවායට දෙනියාය පැත්තට වම් පැත්තට දැම්මොත් බලංගොඩට තව කිලෝමීටර් 24ක් මන් දැන් ඉන්නේ බලංගොඩ ටවුන් එකේ මෙතන ගෙලිම යන්න පුළුවන් බෙලිහුල්ල වලට ඔන්න බලංගොඩි මට හම්බුණා අපේ සදීප මල්ලි මෙයාලා කොටේජ් එක තමයි මං අද නවතින්නේ ඉතින් මේ දැන් බලංගොඩේ ඉඳන් අපි බෙලිහුල්ල වලට යන ගමන් ඉන්නේ ඉස්සරහින් පේන ලස්සන ලොකේෂන් එකක් ඔකත් තීර ටාගට් ඇත්තම අහගෙන මේ කාලේ පට්ට ලස්සන දියලිහිම තියෙනනේ වල කැලේ මේ දවස්වල දියනවා මේ වැස්ස කාල නිසා දියරි ශක්ති වෙලා පට්ටව ලස්සනයි මේ අරේ ක්ලයිමේට් එක සෑහෙන වෙනස් වුණා දැන් අරේ ඉඳන් එනකොට මං ඉඳන් 35ට වගේ සෙල්සියස් තිබ්බා දැන් 30ට බැස්සා තාලියක් ඉස්සරහනවා තවත් අඩුයි මේ පොඩ වෙහිකලක තනලා දිනනවා දැන් කොටේජ් එක පැත්තේ වතුර කොහොමද සමනලා එහෙම වතුරයි ඒක වලට දෙන්න තියන්නේ කොටේජ් එක ළඟට වගේ වතුර දැන් ඇවිල්ලා තියෙනවා අපි ගිය පාර යනකොට වතුර තිබ්බෙම නෑ අපි පයිම්ම නිගියේ සෑහෙන ඒක පිරලා තියෙනයි ආ මෙහෙත් පිරලා තියෙනේ එතනවා දැන් වැව ඇවිල්ලා තියෙනවා ආ වැව මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ මේ තියෙන්නේ ආ සීරියස්ලි ආ උනේ මේ මේ එන වතුර පාර කොහෙන්ද එනවල අය සමනල වයෙන් එන වතුර පාරයි ආයි හෙල් දෙන්නේ අනේ පාලමක් තිබ්බේ අපි ගියේ ගියේ ආ හරි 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 ආ මෙහින් මේ ගබඩ යන කිව්වෝ එතකොට දැන් මේ දෙහින් ඇවිල්ලා මේ සමනල වය පෝෂණය කරනවා නෙමෙයි සමනල වය මෙහෙට පිරෙනවා මෙහෙට කරගත්තා එනන්ද අර මේ ගම්මානේ වෙන්නේ නැතිව ඇතිනේ ඒ ටික යටවෙලා ගම්මානේ පහළ පැත්ත ඔක්කොම යටවෙලා ඇතිනේ ආ වෙලාවත් තිබ්බොත් යම් බලන්න මේ එදා අර කීවි ගම්මානේ අර වයසක අන්කල් කෙනෙක් අවසාන මන් දාපු වීඩියෝ මං හිතන්නේ මොකක්ද ඒ ගමේ නම මේ ගමේ නමක් වරක වරක වෙලා නේ වරක වෙලා නේ අපි ඉගෙන ඇවිල්ලා නේද ළඟයි නේ දැන් ළඟයි බලංගොඩි නම් මේ දෙලියවල කිලෝමීටර් 15යි තියෙන්නේ නේ. ඔව් කිලෝමීටර් 15. නැග්‍රට් පැත්තේ එහෙම දැන් පිස්සුවක් වෙලා ඇති නේ. ඒ දවස් ටිකේ වීදුවේ මේ අර ටිකේ වේල්ලානේ තිබ්බ දැන් කිරි කටෝයේ බෙලිහුල්ල එහෙම සම්පූර්ණයෙන්ම වතුර පිරලා ඇති. බලන්න ආස. හාවගලට බෙලිහුල්ලු පේනවද? හාවගලට පේනවා. පේනවා නේ. ඔව්. හාවගලට සමනලව තමයි ඉස්සරහම view එක තියෙන්නේ. ආ හාවගලට අර පැත්තේ නේ. මේ කාලේ තමයි නියම කාලේ මං කිව්වල එනවා කියලා. වතුරත් පිරුන නිසා. මේ ගොමත් මම පොරොන්දු වුණා දෙසැම්බර් එනවා කියලා පොරොන්දු වුණේ. එක්සෑම් කල් ගිහින් මිසන් දෙසැම්බර් එන හම්බුන්නේ නැහැ. නාව ජනවාරි වල ජනවාරි කොට මගේ අතට වීඩියෝ එක ඔයාලා බලනකොට පෙබරවාරි වත් වෙලාදී අනේ මේක දානවා එක්කුන්ට මේ වීඩියෝ දානවා අපි දැන් කොටේජ් එකට ගිහිල්ලා ස්පස් කරලා අය ටිකක් හවසලා වීඩියෝ එක ගන්න ඔන්න මං ආයෙත් මාස 100කට පස්සේ මල්ලි මං ආවේ 3ක් මාස 3ක් ඉදරනේ 3ක් 4ක් ඉදරනේ ඔන්න මාස 3ක් 4ට පස්සේ ආයෙත් කැලේ කොටේජ් එකට මං ආවා එදා තිබ්බ දර්ශනය මම හිතුවා දෙසැම්බර් වෙනකොට මේ වගේ තිබ්බොත් මරු කියලා. දැන් ඇත්තටම දෙසැම්බර් වල මේ විදිහම තියෙනවා බලන්න ලස්සන. අර ඉස්සරහින් පේන වලට අංගියම නැග්‍රක් ගම්මානේ තියෙන අර සුන්දර කඳුපන්ති. ඒතර ඔය හොරන් දැන්නේ සීමා වෙච්ච කඳ තමයි ඔක්කොම. අන්නර දෙබුක්කායින් තමයි බිලිල් ඔය ගලාගෙන ඉන්නේ. දැන් වලට පේන ඇති. අර තියෙන්නේ මේ ආදර කඳ මේ පැත්තෙන් හාගල තියෙන්නේ. අර තියෙන්නේ නැග්‍රක් ගම්මානේ පිහිටි මේ සුන්දර කඳුපන්ති. මේ කඳුපන්ති දෙක මැද්දේ තියෙන ඔන්න ඔය මේ පොඩි සානුවක් වගේ තියෙන කැලේ තමයි බිලිල් ඔය ගලාගෙන ඉන්නේ. අනේ බෙලිහුල්ල නෙමෙයි හිරි කටුවේ. එතනින් එන්නේ හිරි කටුවේ අන්න අතනින් එන්නේ බෙලිහුල්ල. අර කඳු දෙපැත්තේ මැද්දින් ගලන සද්ද ඇහෙනවා මෙහෙට. මේ ගිය පාරේනකොට වතුර තිබ්බේ නැහැ. සමනල දැන් නම් මෙන්න මෙතනින් එහාට චුට්ටක් යනකොට සමනලේ වතුරත් පිරලා තියෙනවා. ඉතින් අද දවසේ මගේ සුන්දර නවාතන
මෙන්න මේ කැලේ කොටේජ් එක තමයි මස් කරනවා. මාතෝෂිය අදාගෙන රෑට වීඩියෝ එකක් ගන්නවා. මම දැන් යන්න ඕන පොඩ්ඩක් එළියට පොඩ්ඩක් රවුමක් දාලා ඉන්න. උලවුනත් වීඩියෝ එකක් ගන්නම්. එතනොත් ඉතින් අර රෑට හම්බෙමු. Alright guys, ඔන්න නාගත්තා දවාලෙම හවස වෙන කලින් නැත්තම් මීදුම ආවට පස්සේ මේ නාන්න බෑ. ආවට පේන ඉස්සරහවල් දැන් නම් පොඩ්ඩක් මීදුම අයින් වුණා. අර කන්දේ ලස්සන මම හිතන්නේ මේ කැම් එකට ගන්න අමාරුයි. තාම අලුත් කැම් එකෙන් vlog එකක් කරේ නෑ. අපි හෙට යන ගමනින් ඒක වීඩියෝ එකක් ගමු. දැන් යන්න හදන්නේ පොඩ්ඩක් එළියට බහැර පොඩ්ඩක් රමුවක් දාලා එන්න. ගිලෙන්න. Good morning ඔයාලට. බලන්න කොටේජ් එකට උදේට පේන view එක. අර ඉස්සරහින් පේන දින කඳු පොන්දි තුනම නැග්‍රක් අදරගන්ද හාවගල. ඉතින් වීදිමින් ඇහිලා දෙන්න දැන් චුට්ටක කලින් හොඳට view එක ලස්සන පෙවුනවා. සමුලවත් බලන්න පුළුවන් අපිට පොඩ්ඩක් මෙතන පහළට ගියාන. බලමු යනකොට යමු. මම බෑග් කැස් කරන ගමන් ඉන්නේ. පොඩි ගමනක් කියන්න. බෑග් කැස් කළාමයි වීඩියෝ එකක් ගන්න. මොන මගේ බ්‍රෙක්ෆාස්ට් එක රෙඩි. මම දැන් ඉතින් කෑම ගන්න යන්නේ. ඔයාලට මෙතනට ආවොත් බෙඩ් ඇන්ඩ් බ්‍රෙක්ෆාස්ට් පැකේජ් එක ගන්න පුළුවන්. මම නම් එකක් දාලා තියෙනවා ඕන කට්ටිය ඕන කන්ටැක්ට් කරගන්න.